ඉතින් මගේ WhatsApp එකට මැසේජ් එකක් ආවා කම්කරු දෙපාර්තමේන්තුවෙන් ඩොලර් 20000ක් ගෙවනවා කියලා 1990 ඉඳලා 2020 වෙනකම් කම්කරු විදිහට වැඩ කරපු අයට. අද වීඩියෝ එක මේ ඩොලර් 20000 ගැන කතා කරන්න. යමු වීඩියෝ එකට. ඉතින් මේ විදිහට ඩොලර් 20000ක් එවනවා කියලා මැසේජ් එකක් ගත්තට මම ඒක එච්චර ගණන් ගත්තේ නෑ. මොකද මේ විදිහට දවස ගානේ වගේ එක එක බොරු කියලා අපිට මැසේජස් එන හින්දා අපිව ක්ලික් කරලා විවිධ වෙබ්සයිට්ස් වලට අරගෙන යන්න. හැබැයි මේ මැසේජ් එක දිගින් දිගටම එන්න ගත්තාම මම තීරණය කළා මෙන්න මේ ලින්ක් එක ක්ලික් කරලා මොකද්ද මේ තියෙන්නේ කියලා ගිහිල්ලා බලන්න. ඉතින් මම මෙන්න මේ ලින්ක් එක ක්ලික් කළාට පස්සේ ඒගොල්ලෝ මාව ඇත්තටම අරන් ගියේ කම්කරු දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකට කියලා තමයි අපිට බලපු ගමන් හිතෙන්නේ. හැබැයි අපිට මේකේ URL එක බොහොම පැහැදිලිව බැලුවොත් තේරෙනවා මේ URL එක කම්කරු දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියක් නෙමෙයි whatsget.onlinelabordipt කියලා තියෙන මේ වෙන බොරු URL එක කම්කරු දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවිය වගේ හදපු වෙබ් අඩවියක් තමයි මේ තියෙන්නේ කියලා. ඉතින් මම මේක දැකපු ගාම මම කළේ කම්කරු දෙපාර්තමේන්තුවට කෝල් එකක් දීලා ඒගොල්ලන්ව දැනුවත් කළා මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වෙනවා කියලා. ඉතින් මම ඒගොල්ලන්ට කෝල් කරනකොටත් ඒගොල්ලෝ දැනගෙන හිටියා මෙහෙම දෙයක් සිද්ධ වෙනවා කියලා. ඒ වගේම ඒගොල්ලෝ ඒකට විරුද්ධව මොකක් හරි ක්‍රියාමාර්ගයක් ගනී කියලාත් මම බලාපොරොත්තු වෙනවා. මොකද මේකේදී ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒගොල්ලෝ කම්කරු දෙපාර්තමේන්තුව කියන එකත් වර්ධයට පාවිච්චි කරලා තිනවා. වගේම අපිට මේ නොටිෆිකේෂන් එන එක පවා ඔබට දැන් මේ ප්‍රතිලාභය ඉල්ලා අස් කර ගැනීමට අවශ්‍යද වගේ වටත් රාජ්‍ය ලාංඡනය පාවිච්චි කරලා දෙනවා. ඉතින් ඒ කියන්නේ බොහොම වැරදි විදිහට රාජ්‍ය ලාංඡනය ශ්‍රී ලංකාවේ නම වගේ දේවල් පාවිච්චි කරලා ඒගොල්ලෝ මේ මැසේජ් එක කරා මිනිස්සු මෙන්න මේ whatsget.online කියන URL එකට ගෙන්න ගන්න ඒක පාවිච්චි කරලා දෙන. ඉතින් මේක අපි දිගටම කරගෙන ගියාට පස්සේ අපිට පෙන්වනවා ඔබ වයස අවුරුදු 18ට වඩා වැඩිද? ඒක ඔව් කියලා දුන්නාට පස්සේ කරුණාකර රැඳී ඉන්න කියනවා 2005 ඉඳන් 2020 දක්වා කාලය තුල ඔබ වැඩ කළාද කියලා බොහොම සරල ප්‍රශ්න ටිකක් අහනවා. ඊට පස්සේ ඔබ දැන් වැඩ කරනවාද වගේ ප්‍රශ්න ටිකක් අහලා මේ ටිකට අපි උත්තර දුන්නාට පස්සේ පිට පෙන්නනවා ඔබට අයිතියක් තිබේ මුදල් ලැබෙන්නේ කෙසේද? ෂෙයා කිරීම මෙම තොරතුරු ඔබගේ WhatsApp එකේ මිතුරන් 10 දෙනෙකුට හෝ කණ්ඩායම් 10කට වන්න බෙදා ගැනීමෙන් පසු ක්‍රියාපටිපාටිය අවසන් කර මුදල් ආපසු ලබා ගැනීම සඳහා ඔබ යොමු කරනු ඇත කියලා. ඉතින් මෙන්න මෙතෙන්දි තමයි අපිට අර විදියට මැසේජ් එක ලැබෙන්න ගන්නේ. මෙන්න මේ තීරුවක් තියෙනවා නේද? මෙන්න මේ තීරුව කම්ප්ලීට් වෙනකන් අපිට මේක ෂෙයා කරගන්න කියනවා WhatsApp එකේ තවත් යාළුවෝ 10 දෙනෙක් එක්ක. ඉතින් මෙතන යටින් තියෙනවා මේ කට්ටිය මේ කමෙන්ට් කරපු විදියට එක එක අය මට ඩොලර් 20000ක් හම්බුණා කම්කරු දෙපාර්තමේන්තුවට ස්තුතියි වගේ සිංහලෙන් දාපුවා. හැබැයි මේ ඔක්කොම ෆොටෝස් වල ඔයගලන්ට පැහැදිලිව බැලුවොත් පේනවා ඉන්නේ විදේශිකයෝ. ඉතින් මේක බෙදා ගැනීම කියන එක ක්ලික් කරාට පස්සේ ඔටෝමැටිකලි අපේ WhatsApp ඕපන් වෙනවා. WhatsApp ඕපන් වුණාට පස්සේ අපිට WhatsApp වලින් කාට හරි මේක සෙන්ඩ් කරන්න පුළුවන්කම තියෙනවා. දැන් මම මේක යාළුවෙකුට මෙහෙම සෙන්ඩ් කළා කියලා හිතන්නකෝ. එයාටත් අර විදියටම අර URL එක යනවා. දැන් මගේ තීරුවේ මෙතන එකක් කම්ප්ලීට් වෙලා. ඉතින් මේ තීරුව මේ විදිහට 10 දිනක් යනකම් කම්ප්ලීට් කරාට පස්සේ තමයි මේකේ මොකක් හරි ඊළඟ ස්ටෙප් එකක් අපිට පෙන්වනවා ඇත්තේ. හැබැයි අනිවාර්යයෙන්ම ඒ අපිට ඩොලර් 20000ක් දෙන එක නෙමෙයි වෙන මොකක් හරි බොරුවක්. එක්ක 10 දිනකට යවුවට පස්සේ මුකුත් වෙන්නේ නැතුව ඇති. ඉතින් මම තව යාළුවෝ 10 දිනකට මේක යවලා පෙන්වන්න යන්නේ නැහැ. මොකද බොරුවක් ප්‍රචාරය කරන්න දායක වෙන්න කැමති නැති හින්දා. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේ රාජ්‍ය දෙපාර්තමේන්තුවක් එහෙම නැත්නම් කම්කරු දෙපාර්තමේන්තුවේ වෙබ් අඩවියේ විදියටම හදලා වංචා සාගතව අපිව රවට්ටලා ඒ වෙබ්සයිට් එකට අපිව ගෙන්න ගන්නවා. ඉතින් එතනින් ඒගොල්ලෝ එක්ක ට්‍රැෆික් එකක් ජෙනරේට් කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පස්සේ කාලෙක දැන් මේ විදිහට ට්‍රැෆික් එකක් ජෙනරේට් වෙච්ච සයිට් එකකින් ඒගොල්ලෝ වෙන මොකක් හරි වැඩක් කරන්න බලාපොරොත්තු වෙනවා වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ටත් මේ වගේ අන්තර්ජාලයේ රැවටීම් වලට ඕගොල්ලොත් අසු වෙලා ඇති. උදාහරණයක් විදිහට සමහර වෙලාවට අපේ ෆෝන් වලට මැසේජස් එනවා. ඔයාලට මෙන්න මේම ඩොලර් මෙන්න මෙච්චර ගානක දීමනාවක් තියෙනවා. මෙන්න මේ දීමනාව ගන්න මේ නම්බර් එකට කෝල් කරන්න. එහෙම නැත්නම් මෙන්න මේ ඊමේල් ඇඩ්‍රස් එකට ඊමේල් කරන්න කියලා. ඉතින් ඒකට ඊමේල් කළාට පස්සේ මම ඒ වගේ කන්වර්සේෂන් එකක් මට ඇවිල්ලා මම එයාත් එක්ක පොඩ්ඩක් කතා කරගෙන ගියාම එයා කිව්වා ඔයාට මෙන්න මෙච්චර හිමිකමක් තියෙනවා. ඒක හම්බවලා තියෙනවා කෙනෙක් දීලා තියෙනවා වගේ කතන්දර ටිකක් කියලා. හැබැයි ඒක ටැක්ස් වලින් රිලීස් කරගන්න. ඒ කියන්නේ ඒක ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න නම් ඔයා ඩොලර් 250ක් මුදලක් දාන්න ඕනි කියලා ඒ ටැක්ස් එක විදිහට. ඉතින් අන්න එතෙන්දී ඒගොල්ලෝ කරන්නේ අපිව රවට්ටලා අපෙන් ඩොලර් 250 මුදල ගන්නවා. එතනින් පස්සේ අපිට කිසිම දෙයක් හම්බ වෙන්නේ නැහැ. ඒ විදිහටම ශ්‍රී ලංකාවේ මේ ලෝකල් රට ඇතුළේ ක්‍රියාත්මක වුණ සමහර වංචාවන් ඔබට මෝටර් සයිකලයක් ඇදිලා තියෙනවා. එහෙම නැත්නම් වෙන දෙයක් ඇදිලා තියෙනවා. ඒක ගෙදෙට්ට එවන්න ට්‍රාන්ස්පෝර්ට් ගාස්තු විදිහට එහෙම නැත්නම් ඒකේ ටැක්ස් එක විදිහට රුපියල් 40000ක් දාන්න රුපියල් 20000ක් account එකට දාන්න කියලා. ඉතින් ඒ විදිහට ප්‍රවෘත්ති වල පවා ගියා. ඒ විදිහට සල්ලි දාපු අයට මුකුත් හම්බ වුණේ නැහැ.
කෙලින්ම මේ අර 40000 නිකන් බොරුවට කවුරු හරි වංචාකාරයෙක් කඩාගත්ත විතරයි. ඒ විදිහටම ඔබ අන්තර්ජාලයේ වෙබ් අඩවි වල සැරිසරනවා නම් ඔබත් මුණ දීලා ඉතින් සමහර වෙලාවට වෙබ් අඩවියකට ගියාට පස්සේ ඔබට කියනවා ඔබ iPhone එකක් දිනන්න සුදුසුකම් ලබලා තියෙනවා ඔබගේ email එක මෙතනින් ඇතුල් කරන්න කියලා. ඉතින් ඒ වෙලාවට ඒගොල්ලෝ ඒ වගේ බොරුවක් කරාත් අපිට iPhone එකක් හම්බෙන්නේ නැහැ. සමහර විට අපේ email එක collect කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට advertisement පෙන්වන්න ad bag එකක් අපේ computer එකට දෙනවා වෙන්න පුළුවන්. ඒ වගේ මොකක් හරි වංචාවක් තමයි මේ හැම එකකම තියෙන්නේ. මෙහෙම එකපාරට ප්‍රතිලාභයක් දෙනවා කියන එකට ඔබ දායක වෙන්නේ නැතුව විශේෂයෙන්ම ඒ කියන්නේ විශේෂයෙන්ම ඔබ දැන් හිතන්නකෝ ඔබට මෝටර් සයිකලයක් ඇදිලා තියෙනවා එහෙම නැත්නම් ට්‍රී වීල් එකක් ඇදිලා තියෙනවා වගේ එකක් ඔබට ෆෝන් එකට මැසේජ් එකක් ආවොත් එහෙම නැත්නම් ඔබට ඩොලර් 20000ක දීමනාවක් තියෙනවා මේ WhatsApp එකෙන් එහෙම නැත්නම් SMS එකක් ආවොත් ඔබ හොඳට කල්පනා කරලා බලන්න ඔබ දායක වෙන්නේ නැතුව ඒ කියන්නේ ඔබ මොකක් හරි ලොතරැයියක් අරගෙන ඒකේ ට්‍රී වීල් එකක් අදිනවා කියලා දිනුමක් තිබිලා ඔබට අදුනොත් ඒක හරි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට එකපාරට ඔබ දන්නේවත් නැතුව ඔබට කියනවා නම් මෙන්න මේ උදාහරණයක් විදිහට sannivedana ආයතන වල එක තරක තියෙනවානේ. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ තියෙන dialog mobitel වගේ ආයතන වල. ඒතකොට මේ ආයතන වල නම් පාවිච්චි කළත් මේ වගේ වංචාවන් සිද්ධ වෙනවා. ඉතින් ඒ වගේ වෙලාවට ඔයාලට කරන්න පුළුවන් හොඳම දේ තමයි ඒ ආයතනයට අදාළ ආයතනයේ hotline number එකට එහෙම නැත්නම් ඒගොල්ලෝ family කරන්න වෙනම numbers දීලා දෙන්න. ඒ number එකට call එකක් දීලා අහන්න මට මෙන්න මෙහෙම දිනුමක් තියෙනවා කියලා ගෝ මේක ඇත්තක්ද කියලා. ඒ වගේම අර iPhone එකක් අදිනවා වගේ දේවල් වලදී ඔබගේ email address එක අහනවා. එහෙම නැත්නම් ඔබට මොකක් හරි allow කරන්න කියලා කියන notification ගෙන ගන්නවා වගේ. ඒ වෙලාවට ගොඩක් වෙලාවට ඒගොල්ලෝ try කරන්නේ ඔයාගේ ෆෝන් එකට ඇඩ්වර්ට් එකක් දාන්න. ෆෝන් එකට එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එකට ඇඩ්වර්ට් එකක් දාලා දැන්වීම් පෙන්වන්නේ. දැන්වීම් පෙන්වන එක තුලින් ඒගොල්ලෝ මුදල් හම්බ කරනවා. ඉතින් මේ දවස්වල ශ්‍රී ලංකාවේ ඇතුලේ ලංකාවේ මිනිස්සු අතර උනන්දුවක් තියෙනවා කොහොමද අන්තර්ජාලයෙන් මුදල් උපයන්නේ, අන්තර්ජාලය හරහා ව්‍යාපාර කරන්නේ කොහොමද වගේ ශේෂ්ත්‍ර පිළිබඳව. ඉතින් මේ දවස්වල මේ විදිහේ වංචාකාරයන්ටත් හොඳ තෝතැන්නක් වෙලා තියෙනවා. මෙන්න මේ උනන්දුව ඒගොල්ලෝ ඒ උනන්දුව පාවිච්චි අපේ සල්ලි කඩා ගන්න එහෙම නැත්නම් අපිව රවට්ටලා අපේ ෆෝන් එකට කම්පියුටර් එකට ඇඩ්වර්ට් එකක් එවන්න, මැල්වෙයාර් එකක් එවන්න, එහෙම නැත්නම් අපේ කීලෝග එකක් දාන්න වගේ දේවල් වලටත් ඒගොල්ලෝ මේ උනන්දුව පාවිච්චි කරනවා ඔබට අන්තර්ජාලයෙන් මුදල් හම්බ වෙනවා කියලා. ඒ වගේම මේ වගේ වංචාකාරය විතරක් නෙමෙයි ශ්‍රී ලංකාව ඇතුලේ නීති විරෝධී පිරමීඩ බිස්නස් එහෙම නැත්නම් මේ පිරමීඩාකාර එක එක ව්‍යාපෘතිපා ක්‍රියාත්මක වෙනවා අපි අන්තර්ජාලයෙන් මුදල් හම්බ කරන්න කියලා දෙනවා කියන මුවාවෙන්. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ව රවට්ටන මේ වගේ පිරමීඩ් බිස්නස් ගැනත් මම වෙනම වීඩියෝ එකක් කරලා දෙනවා. මේ වගේ පිරමීඩ බිස්නස් හරහා ඔයගොල්ලෝ මුදල් හම්බ කරොත් ඒ මුදල් රාජසන්තක වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ නීතිය රැහැනට පවා අසු වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් හැම එකක් ගැනම මෙන්න මේ උඩ වීඩියෝ එක බලුවොත් ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන් පිරමීඩ බිස්නස් වල තියෙන වැරදි දේවල් ගැන. ඒ වගේ මේවට අහු වෙන්නේ නැතුව ඉන්නේ කොහොමද කියලාත් මේ වීඩියෝ එකේදී කතා වෙනවා. ඉතින් මේ විදිහට මේ WhatsApp එකෙන් එන messages එහෙම නැත්නම් text message විදිහට email විදිහට ඇවිල්ලත් ඔයගොල්ලන්ව රවට්ටන දේවල් තියෙනවා. ඉතින් මේ හැම දෙයකම සමහර විට ඔයගොල්ලන්ටත් experience ඇති. ඔයගොල්ලන්ටත් email ඇවිල්ලා ඇති මෙන්න මේ දීමනාවක් තියෙනවා කියලා. ඔයගොල්ලන්ටත් SMS ඇවිල්ලා ඇති. ඔයගොල්ලන්ටත් WhatsApp එකේ මේ message එක වගේ වෙනත් message ඇවිල්ලා ඇති. ඉතින් මේ හැමදේම පල්ලෙහා comment section එකෙන් කතා කරමු. එතකොට වීඩියෝ එක බලන අයටත් මේ වගේ වංචාවලට අහු වෙන්නේ නැතුව බේරිලා පරිස්සම් වෙන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? පීතන හැමදේම පල්ලෙහා comment section එකෙන් කියන්නේ මේ වගේ තවත් අලුත් වීඩියෝ බලන්න ඕන නම් පල්ලෙහා දෙන රතු පාට subscribe කියලා බටන ඒ බටන ක්ලික් කළා මගේ channel subscribe කරන්න. ඒ වගේ මීඩියා පැත්තෙන් තියෙන bell icon එක ක්ලික් කළොත් තමයි මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම notification එකක් වාට එන්නේ. එහෙනම් තවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්න